tutorial. ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ සියලු දෙනාම ටික්කිත් සාර YouTube channel එකට. අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ ෆෝන් එක ස්ලෝ වෙන්න තියෙන හේතු කාරණා කිහිපයක් ගැන. 2021 පළවෙනි වීඩියෝ එක තමයි මේක. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා පොඩි දෙයක් කියන්න තියෙනවා ඔයාලට. මේ ලැබුවා වූ අලුත් අවුරුද්ද ඔයාලට අපිට කිරියෙන් පැණියෙන් ඉතිරෙන සුබම සුබ නව වසරක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ උද්ගත ඇති වසංගත තත්ත්වය දුරු වී ඔයාලට අපිට සාමාන්‍ය විදියට එදිනෙදා ජීවිතය ගත කිරීමට පුළුවන් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ ෆෝන් එක ස්ලෝ වෙන්න තියෙන ප්‍රධානම කාරණයක් තමයි software update කියලා කියන්නේ. මගේ නම් දැන් තියෙන්නේ Huawei ෆෝන් එකක්. ඒක නිසා මම software update එක බලන විදිය Huawei ෆෝන් එකේ තියෙන විදියට ඔයාලට කියලා දෙන්නම්. setting වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන system and update කියන option එකට ගිහිල්ලා ඊට පස්සේ තියෙනවා මෙතන උඩම software update කියලා. එතෙන්ට ගියාට පස්සේ ඔයාලට අහනවා අනිවාර්යෙන් මේ internet connection එක අවශ්‍යයි මෙතෙන්ට. මම දැන් මෙතන mobile data කියන ටික එක දාලා ඕකේ කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් check in කියලා. මගේ දැනට කිසිම software update එකක් ඇවිල්ලා නැහැ. ඒක නිසා මම මෙතනින් back වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන දේ තමයි ඔයාලගේ Huawei ෆෝන් එකක් වගේ තියෙනවා නම් optimize කියන app එකට යන එක. ඊට පස්සේ බලන්න පුළුවන් මෙන්න මෙතන 98යි. මගේ ප්‍රතිශතය good කියලා වැටලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක 50 ගණන් වලට බහින බලා ගන්න පුළුවන්. ඊට පස්සේ 80 ගණන් වලට අඩු වෙනවා බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ ගොඩක් අඩු වෙන ප්‍රමාණවල තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙතන optimize කියන option එකට ගිහිල්ලා ලේසියෙන් මේක optimize කරගන්න. ඊට පස්සේ performance, security, battery, device management ඒ වගේ ගොඩක් දේවල් කැටගරි වෙලා මේ විදිහට ටික්ස් වැඩිලා ඉස්සරහින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන done කියන එක දෙනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙන දේ තමයි මෙතන optimize app එකේම තියෙනවා මෙතන clean up කියලා option එකක්. මෙතනින් එන්නේ RAM එක clean up කරන එක. ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ නම් මෙතන clean up කරන්න තියෙන දේවල් ඔක්කොම apps data ඒ වගේ මම දැන් clean up කරලා පෙන්නන්නම් ඔයාලට. මෙතන ටික් එක දාන්න. ඊට පස්සේ මෙතන delete කියන බටන් එක එකපාරක් දෙන්න. ඊට පස්සේ no file කියලා බලා ගන්න පුළුවන්. හරි. අනිත් දේවල් නම් ඔයාලා clean up කරන්න යන්න එපා. ඔයාලට අවශ්‍ය images, audios, ඒ clips ටික තමයි තියෙන්නේ මෙතන. ඒ ටික නම් මුකුත් කරන්න යන්න එපා ඔයාලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැන් මම මෙන්න මේ විදිහට අපි setting වලට ගියානේ. setting වලට ගියා. ඊට පස්සේ අපි ගියා optimize app එකට ගියා. ඊට පස්සේ මේ ඔක්කොම අපි දැන් මෙතන home screen එකට ආවට මේ කිසි දෙයක් delete වෙන්නේ නැහැ. ඒ කියන්නේ RAM එක background app විදියට මෙන්න මේ අපි open කරපු apps ටික අපිට වෙන වෙලාවක ඕන වෙයි කියලා හිතාගෙන ගබඩා කරලා තමයි තියෙන්නේ. අන්නේ ගබඩා කරපු ටික අපි ඉස්සෙල්ලම අයින් කරන්න ඕනේ. ඔයාලගේ ෆෝන් එක ස්ලෝ වෙනවා වගේ තේරෙනවා නම් අන්න ඒක තමයි ඉස්සෙල්ලම කරන්න ඕනේ. මෙන්න මෙතන මගේ නම් දැන් Huawei ෆෝන් එක මෙතන තමයි තියෙන්නේ. මම මෙන්න මෙතන ක්ලික් කරපු ගමන් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් apps ටික ආවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ background app ටික ඔක්කොම delete වෙලා ගියා. හරි. අපි දැන් ක්‍රම විදි 3ක් ගැන කතා කරා. ක්‍රම විදි 3ක් ගැන කතා කරා අපි. ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙන වගේ තියෙන ක්‍රම විදි 3ක් ගැන අපි කතා කරා. අන්නේ ක්‍රම විදි 3 ඔයාලා අනිවාර්යෙන් කරලා බලන්න. විශේෂම දේ තමයි ඔයාලට ෆෝන් එක ස්ලෝ වෙනවා වගේ දැනුණා නම් අනිවාර්යයෙන්ම setting වලට ගිහිල්ලා software update check කරන්න. software update එක check කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එක ස්පීඩ් අප් කරගන්න. අනිවාර්යෙන් ඔයාලට ෆෝන් එක ස්ලෝ වෙනවා වගේ දැනුණා නම් ඒ දේ කරලා ඊට පස්සේ දෙවෙනිට කරන්න පුළුවන් ඔයාලට optimize app එකට යන එක. optimize app එකෙන් optimize කරගන්න Huawei ෆෝන් එක වගේ නම් Samsung ෆෝන් එකෙන් මම හිතන්නේ නැහැ තියෙන්නේ optimize app එකක් නැහැ. හැබැයි Samsung ෆෝන් වලත් අනිවාර්යෙන් software update feature එකක් තියෙනවා. අනිවාර්යෙන්ම ඔයාලා මතක තියාගන්න ඕනේ දෙයක් තමයි software update කරන එක. software update එකක් කියන්නේ ෆෝන් එකට ඉතාම වැදගත් දෙයක්.
ෂොප් එක අප්ඩේට් කරන්න නැතුව වැඩ කරනවා කියන්නේ ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙන්න තියෙන ප්‍රධානම හේතුව. Huawei ෆෝන් එක Huawei ෆෝන් එක කියන්නේ අනිවාර්යයෙන්ම ඔප්ටිමයිස් ඇප් එක මම නම් යූස් කරනවා. ඔයාලටත් මම කියන්නේ ඔප්ටිමයිස් ඇප් එක යූස් කරන්න කියලා. ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම ඔයාලට ෆෝන් එක ස්ලෝ කියලා දැනුණා නම් අනිවාර්යයෙන් බෑග්ග්‍රවුන්ඩ් ඇප් ටික ඩිලීට් කරන්න. බෑග්ග්‍රවුන්ඩ් ඇප් ටික ඩිලීට් කරාට පස්සේ ඔයාලට ෆෝන් එක ස්පීඩ් අප් කරගන්න පුළුවන්. ඔය දේවල් ටික තමයි. තව තියෙනවා ෆීචර් එකක් බූස්ට් කියලා. මම මේක මෙන්න මේ හරියට අරගෙන පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ බූස්ටර් එනුත් ඔයාලට පුළුවන් එකපාරක් දුන්නට පස්සේ බූස්ට් වෙනවා. මේක ගන්න විදිහත් ඔයාලට කියන්නම් මම. මෙන්න මේ විදිහට කරපු ගමන් මෙන්න මේ විදිහට එනවා. මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට බූස්ට් කියන එක හොයාගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බූස්ටර් එකක් ඇප්ලයි වුණා. මම දැන් මේක රිමූව් කරගන්න. ආයි කියන්න මෙතෙන්ට ගියා. පිග්‍රේඩ් කියන එකට ගියා. බූස්ටර් එකක් දුන්නා. හරි. මම දැන් මේක මේ විදිහට රිමූව් කරගන්නම්. මට බූස්ට් එකක් තියෙන නිසා. ඔයාලට පුළුවන් මෙතන උනොත් ස්පීඩ් අප් කරගන්න. ඔයාලට පුළුවන් මෙතන බූස්ට් කරාට පස්සේ බලා ගන්න මෙන්න මෙතන කිසිම ඇප්ලිකේෂන් එකක් ඉතුරු වෙන්නේ නැහැ. මෙතන එකපාරක් බූස්ට් කරන්න. බූස්ට් කරපු ගමන් මෙතන ඔප්ටිමයිස් ඇප් එක යූස් කරන්නත් වඩා මෙතන බූස්ට් එකෙන් ඔයාලට මේ බෑග්ග්‍රවුන්ඩ් ඇප් ටික ඔටෝම ඩිලීට් අයින් කරලා දෙනවා. මතක තියාගන්න ඔයාලට අවශ්‍ය දෙයක් තිබ්බනම් අනිවාර්යයෙන්ම මේ බූස්ට් ඇප් එක යූස් කරන්න එපා. ඔයාගේ අවශ්‍ය දේ කරගෙන ඉන්නාට පස්සේ බූස්ට් ඇප් එක යූස් කරන්න. මොකද එහෙම කියන්නේ මෙතන බූස්ට් ඇප් එක යූස් කරපු ගමන් මෙන්න මෙතන බෑග්ග්‍රවුන්ඩ් ඇප් ටික ඔක්කොම ඩිලීට් වෙන එකනේ. ඩිලීට් වෙන නිසා මං හිතනවා මගේ වීඩියෝ එකෙන් ඔයාලට ප්‍රයෝජනයක් වුණා කියලා. අනිවාර්යයෙන් මේ වගේ තවත් වැදගත් වීඩියෝ බලන්න ඕන නම් මගේ YouTube channel එක අනිවාර්යයෙන් subscribe කරන්න. පල්ලෙහා තියෙන අතපස් subscribe button එක click කරලා හැවෙ තියෙන bell icon එක click කරොත් මම දාන අලුත්ම update ඔයාලට ගන්න පුළුවන්. ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා මගේ YouTube channel එක promote වීගෙන එන channel එකක් වඩ පත් වෙලා තියෙනවා. මගේ YouTube channel එකට subscribersලා 1000 සම්පූර්ණ වෙච්ච ගමන් ඔයාලට මම අනිවාර්යෙන් giveaway එකක් දෙනවා. අනිවාර්යෙන් ඒක නිසා මගේ videos share කරන්න, ඔයාගේ යාළුවන්ට දැනගන්න. මගේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් comment එකක් දාන්න. හරි. එහෙනම් අලුත් ටෙක් වීඩියෝකින් මම ගිහිල්ලා නම් මම ටෙක් ඉච්චරු ඔයාලට සුබම සුබ දවසක්.